හායි යාළුවනේ, විවිධාකාරයි අද විවිධාකාර වීඩියෝ එකක් ගේන්න හදන්නේ. අපි බලමු මේ වීඩියෝ එක හරි ගියොත් බලමු අපි මේ විදියට හරි යයිද කියලා. මට ෂුවර් නෑ. හරි ගියොත් වීඩියෝ ඉවරකම් බලලා කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ් කරන්න මම අමතක කරන්න එපා. අපි එහෙනම් වීඩියෝ එක පටන් ගමු. මෙතන තියෙන රතු පාට කෝප්පයක්, මේක සුදු පාට කෝප්පයක්. අපි ඒක දානවා මෙහෙම ඇතුළට. හරි, එහෙනම් අපි බලමු මගේ ඉතුරු වැඩ ටිකත් කරලා බලමු. හරි, අපි වැඩේ කරා එහෙනම් බලමු හරි ගිහින්ද කියලා. හරි ගියොත් සුපිරි ඈ. හරි ගිහින් වැඩේ. හරි යාළුවනේ, නියමයි. මේක රතු පාට කෝප්පයක්, අපි මේකට වෙනුවට තිබුණේ සුදු පාට එකක්. හරි, වීඩියෝ එක කළා එහෙනම් යාළුවනේ. එහෙනම් ගිහින් එන්නම්. බුදු සරණයි, ජය වේවා, පරිස්සමෙන් ඉන්න.